Hello everyone! අද මම ඔයාලට තවත් ලේසි ඩෙසර්ට් එකක් හදන හැටි කියලා දෙන්නයි යන්නේ. අද අපි හදන්නේ මිනි මැංගෝ චීස්කේක්. අවශ්‍ය කරන ද්‍රව්‍ය ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. දැන් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම දැන් ඉස්සෙල්ලාම බිස්කට් ග්‍රෑම් 265ක් කුඩු කරගන්නවා. දැන් මම මේකට දී කරගත්ත බටර් ග්‍රෑම් 100 එකතු කරගන්නවා. එකතු කරගෙන මේක හොඳට මික්ස් කරගන්න. දැන් මේක හොඳට මික්ස් වෙලා තියෙන්නේ. මම දැන් හදාගත්ත මික්ස්චර් එක කප් කේක්ස් මෝල්ඩ් වලට දාගන්නවා. දැන් මම මේක මේ විදිහට හොඳට ප්‍රෙස් කරගන්නවා. දැන් මම ඔක්කොම මික්ස්චර් එක මේකට දාලා ප්‍රෙස් කරගෙන ඉවරයි. දැන් මේක ෆ්‍රිජ් එකට දාලා තියන්න ඕනේ මේ සෙට් වෙන්න. මම දැන් අඹ ග්‍රෑම් 350ක් අරගෙන තිනවා. මම දැන් ඒක බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් මේක හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. මම දැන් ක්‍රීම් චීස් ග්‍රෑම් 500යි මේකට 500ක් මේකට එකතු කරගන්නවා. දැන් මම මේකට icing පොපර් 3 කාලයි වැනිලා තේ හැඳි දෙකක් එකතු කරගන්න.
මම දැන් ජෙලටින් තේ හැඳි 3ක් උණු වතුර මේස හැඳි 3ක් එකතු කරලා දිය කරගෙන තියෙන්නේ. මම දැන් ජෙලටින් ටික මේකට එකතු කරගන්නවා. මම දැන් ආපහු සැරයක් මේක ඔක්කොම ටික හොඳට මික්ස් කරගන්නවා. දැන් මේ චීස් කේක් මික්ස්චර් එක රෙඩි. දැන් මම මේක ෆ්‍රිජ් එකේ තියපු මෝල්ඩ්ස් ටික එළියට අරගෙන ඒකට දැන් දාගන්න හදන්නේ. ලස්සනට ස්මූත් එකට හදා ගන්න ඕනේ. දැන් මේ විදිහට චීස් කේක් මික්ස්චර් එක මෝල්ඩ්ස් වලට දාගෙන උඩ ලස්සනට ස්මූත් වෙන විදිහට ලස්සන මේ විදිහට හදාගෙන මේක දැන් ෆ්‍රිජ් එකේ ෆ්‍රීසර් එකට දාන්න. ෆ්‍රීසර් එකට දාලා දවසක් විතර තියලා ගන්න ඕනේ. ෆ්‍රිජ් එකේ තියපු චීස් කේක් එක දැන් එළියට ගත්තා. ඒක ගත්තාම මේ වගේ තමයි ඔයාලට පේන්නේ. දැන් මම චීස් කේක් එක මෝල්ඩ් එකකින් එළියට ගන්නවා. මම දැන් චීස් කේක් එකේ ගානිෂ් එක හදාගන්න යන්නේ පොඩක් චීස් කේක් එක ලස්සන කරගන්න. ඒකට මම thickened cream මිලිලීටර් 250ක් පාවිච්චි කරනවා. දැන් මම මේකට icing sugar මේස හැඳි එකක් එකතු කරනවා. වෙනලා තියෙන හැඳි එකක් එකතු කරනවා. ඊට පස්සේ මම මේක හොඳට බීට් කරගන්නවා. දැන් මම මේක උඩින් චූටියට කපා ගත්තා. මම කැරි පීස් ගන්නවා. දැන් මම මේක උඩින් පොඩියට කපාගත්ත පිස්තාචියෝ කෑලි ටිකක් දානවා.
අපේ චීස් කේක් එක රෙඩි. ඔයාලත් එහෙනම් චීස් කේක් හදලා බලන්න. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. ඔයාලා තවමත් මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එක like කරන්නත්, share කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.